රටම කතා වෙන, රටම බලන් ඉන්න වෙලාවක වැස්ස අඩුවීම වැඩිවීම එක්ක 118කින් 20කින් ලයිට් බිල වැඩි වෙයි. බිල වැඩි වෙයි. මේක ඇත්තටම වැඩි කරන්න පුළුවන්ද? වැඩිවීම මිනිස්සුන්ට දරා ගන්න පුළුවන් වේද? ඒ වගේම මේක වැඩිවීම හරහා රජය බලාපොරොත්තු වෙන දේ මොකද්ද? මේක මිනිස්සුන්ගේ ජන ජීවිතයට කොච්චර දුරට බලපායිද? මේකට තියෙන එකම සොලියුෂන් එක ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එක නැත්තම් මේ අකුරු තුනේ අලාභ ලබන අපූර්ව රාජ්‍ය ආයතන රීස්ට්‍රක්චරින් කරන එකද? මේක ප්‍රතිව්‍යුහගත කිරීම තුළින් ඇත්තටම අපිට මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. අපි කතා කරමු. ප්‍රැක්ටිකල් ඉකෝන්, ඇත්ත ඉකෝන්, සාමාන්‍ය ජන ජීවිතෙත් එක්ක බැඳිච්ච ඉකෝන්, ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකේ කතාවත් එක්ක අපි කතා කරමු.